හැබෑටම ඔබ කවුද අයියන්නේ? මම තමයි මහ පග්ගෙඩියා. මං යනවා. මගත් එක්ක පවුල් කණ්ඩවර. හනුමගේ වලිගෙට ගිනි. අයියන්ඩි අයියන්ඩි හෙළු ඇලි හෙළු ඇලි හෙළු ඇලි හෙළු ඇලි පු හෙළු ඇලි පු හෙළු ඇලි ගඳ හෙළු. ඇයි හුත්තිගේ පුතෝ පොන්න හුත්තිගේ පුතෝ තොපේ බලු ජාතියේ හැටියක් තමයි දුක කියද්දි හිනා වෙන්නේ, හිනා මූණු දාන්නේ. ඇයි හුත්ත මං ගින්දර ගොඩක ඉන්න පොන්න හැත්ත. මම ගිනි ගොඩක ඉඳිද්දි හිනා මූණු දකිද්දි මට තවත් මල පනිනවා හුත්තා පොන්න කරියා. What a Hello. කවුද කතා කරන්නේ? මං දවසක් උදේ ඇහැරෙනකොට අන්නාස ගෙඩියක් කසාද බැඳලා. මූ කසිප්පු ගහලාද කුඩු ගහලාද මූ? අහගන්න සිද්ධිය වෙච්ච හැටි. චුටි දීපන් ෆෝන් එක ළමයෙකුට. හැබැයිට එයා මැරිලා. බුදු අම්මේ දැන් පැය භාගයක් තිස්සේ පෑන් ෆෝන් එකෙන් ගහනවා. දැන් මට මේ කතා කරන්න වෙලාවක් නෑ. උඹ මම යනවා යන්න. අනේ ඉන්න. ලොකු දෙයක් කියලා හිතුවේ නේ. තෝ හිතුවා මං ගොනෙක් කියලා. කෑවද බං? කන්න කාපන්. ඌ කැරියා පොන්න කැරියා. මුජි කරනවා කොල්ලෝ.